එතන ඉන්න සතුන්ට එයාලගේ එයාට ගැලපෙන කෑම එක තෝරන්න තියෙන්නේ නේ. එතන හය දෙනාට කන්න කැමති ඒවාද? කන්න කැමති මාළු කන්න කැමති කවුද අනේ? හාව නෑ. පෙන්ගුයින් නෑ. කොටියා මාළු කන්නේ නෑනේ. මේ ඉන්නේ කවුද? නරියාද? බල්ලෙක්ද? නෑ අර මේ පැන්ඩා කන්නේ නෑනේ. නෑ නෑ. හාව කන්නෙත් නෑ. පෙන්ගුයින් කන්නේ නෑනේ. පෙන්ගුයින් කනවනේ. කනවද? මාළු කනවද? නැද්ද? වලහා? මාළු කන්නේ නෑනේ වලහා. කාටද දන්නේ? අනේ ඒක අමාරුයි. මේ මේ උර්ගයා නේද? ඔව්. එයා කයිද? එයා මාළු කනවද? දීලා බලමුද? නෑ මං නම් හිතන්නේ නෑ කාටද දෙන්නේ? පෙන්ගුයින් කනවා නම් දෙන්න එයාට. කයිද? ආ මං දැකලා තියෙනවා ඒක මං කිව්වේ කාටුන් වල දැකලා තියෙනවා. තේරුණාද? මී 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 වදයක් නේද? හ්ම්. ඒක කනවා ඇත්තේ කවුද? ඈ? මී වදේ කනවා ඇත්තේ කවුද? වලහා? වලහා කයි. ආ ඔය කාටුන් වල ඔක්කොම දැකලා තියෙනවා. මස් කෑල්ලක් නේ? හ්ම්. ඒක මෘගයා කයිද? කොටියා කයිද? කොටියා කයිනේ. බැදපු මස්ද? බැදපු මාළු හරි මස් හරි මොනවා හරි. මෘගයා? මෘගයා කයිනේ. පැන්ඩා කන එක නැති නේ. හ්ම්. ඒ පැන්ඩා. පැන්ඩා නේ. හ්ම්. අම්බෝ. මුලින් අමාරු කිව්වට හරියට තෝරාගත්තනේ..